ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. හැමදාම රස බලන්න රස කැවිලි වෙනුවට අමුතුම රසක කෑමක් අරගෙනයි අද මම ආවේ. මේක බෆි වර්ගයක්. කඩල පිටි පොල් වගේම සීනි පාවිච්චි කරලා ඉතාම රසවත්ව මේ කැවිලි වර්ගය හදා ගන්න පුළුවන්. මුලින්ම මම වාජනයකට සීනි කෝප්පේ දාලා වතුර කෝප්ප භාගයක් එකතු කරලා මේක හොඳට උණු කර ගන්නවා. ඒ අතරට මම ලුණු ස්වල්පයක් වගේම එනසල් කුඩු ටිකක් එකතු කර ගන්නවා. මේක අපි නූලක් වගේ එදෙන පදමට වෙනකන් උණු කර ගන්න ඕනේ. නූල එදෙන පදමට ආවම අපි මේකට පොල් වගේම කඩල පිටි එකතු කර ගන්නවා. මෙතෙන්දී කැට නැති වෙන විදිහට හොඳින් කඩල පිටි ටික මිශ්‍ර කර ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි ගත්ත ගිතේ කෝප භාගේ. මේක වරින් වර තමයි අපි මේ මිශ්‍රණයට එකතු කරන්නේ. ගිතේ ටික හොඳට උරා ගන්නකම් අපි මේක හොඳට මිශ්‍ර කරන්න ඕනේ. ඊළඟට මේක හොඳින් උතුරගෙන එනකොට අපිට පුළුවන් වියලි මිටි ටික එකතු කරලා සූදානම් කරගත්ත ට්‍රේ එකට මිශ්‍රණය තුනී කරගන්න. මේ තියෙන්නේ ඒ මිශ්‍රණය. මේක අපි දැන් පැයක් විතර නිවෙන්න තියෙනවා. මම දැන් පැයකට පස්සේ මේක වෙන වාජනයකට මාරු කරගෙන කෑලි කපා ගන්න තමයි මේ හදන්නේ. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත බෆි. ඔයාලට මේක රස කැවිල්ලක් වගේම අතුරුපසක් විදියටත් පාවිච්චි කරන්න පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.